පැහැදිලි දැක්ම තමයි දියුණුවේ මුල්ම පියවර. විෂන්කයා විශ්වාසනීය දැක්ම. ඒක විශේෂයෙන් වර්ග කරලා තිබ්බා මේ ඒව වෙනස් කරනවා කරන්න පුළුවන් ක්‍රමවේදේ. එතකොට ඔය අදාළ කතන්දරය ඇතුළු කරලා තිබ්බේ තුනෙන් දෙකක පාර්ලිමේන්තු වන්මගිය සහ ජනපති ක්‍රියාවලියකින් තීරු කළ පසු තමයි වෙනස් කරන්න පුළුවන් කියලා. හැබැයි අපි ධම්මදත්ත ජනපති ක්‍රියාවලියකින් තොරව එක වෙනස් වුණා. ඒ මොකක්ද නැත්නම් දැන් 2004ෙත් මේ වගේම ව්‍යවස්ථා සංශෝධනයක් ගෙනාවාම ඒක ශ්‍රේෂ්ඨාධිකරණය සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේප කළා. මේ වගේම අවුරුදු 4 මාසකින් පාර්ලිමේන්තු විසිරන්න ඕනේ කියන ඒ බලය අවුරුදු 4 මාසකට දික් කළාට පස්සේ ශ්‍රේෂ්ඨාධිකරණය ඒකට විරුද්ධ වුණේ ජනතාවට දුන්න බලයක් නැවතවරක් ජනතාවගෙන් අහන්නේ නැතුව ඒක කරන්න බෑ කියලා. නමුත් 19 වෙනි සංශෝධනය මොකද වුනේ? 19 වෙනි සංශෝධනයේට ඒගොල්ල ඇතුළත් කළා 38:1 කියන වගන්තිය. ඒ 38:1 කියන වගන්තිය තියෙනවා ජනාධිපතිතුමාට ඕන වෙලාවක පාර්ලිමේන්තුව මේ විසුරන්න පුළුවන් කියලා. ඒක අනුව යමින් තමයි මේ දින 52 ජනාධිපතිතුමා මේ පාර්ලිමේන්තුව විසුරුවේ. නමුත් ඒක ශ්‍රේෂ්ඨාධිකරණයට ගියාට පස්සේ ශ්‍රේෂ්ඨාධිකරණ කියනවා ඒක බල රහිතයි කියලා. එහෙමනම් අනිවාර්යයෙන්ම 19 වෙනි සංශෝධනය ඔබතුමා කියන පරිදි ජනමත විචාරණකින් තොරව අනුමත වෙච්ච එක නීති විරෝධී කියන සාවරේ මම දැන්ටමත් ඉන්නවා.